හලෝ ගයිස්, ඉතින් අද එකතු වෙලා ඉන්නේ හෙලෝ ගයිස්, ඉතින් අද එකතු වෙලා ඉන්නේ Shadow Fight 4 game එක ප්ලේ කරන්න. ඉතින් මම මේ ඩවුන්ලෝඩ් කරපු ගාමන්මයි අපි අපේ නික්නේම් එක දාගමු. අපි ෂිප් එකේ නික්නේම් එක දාගෙන ගේම් එකට යන්. මම හිතන්නේ ඔක්කොම කැපිටල් දාගන්න එපා නේ. එන්නේ ඔක්කොම කැපිටල්? ඔව්, ඔක්කොම කැපිටල් එන්නේ ගයිස්. කමක් නෑ. අපි ප්ලේ කරමු මේක. කොහොමත් මේ දවස් ටිකේ මට ගේම් එකක් ගේන්න බැරි වුණා. PC එකේ පොඩි ප්‍රශ්න වගේක් තියෙනවා ගයිස්. මයින්ක්‍රාෆ්ට් රෙකෝඩ් කරන්න බෑ. ඉතින් අලුතෙන් ෆෝන් එකක් ගත්තා. ඒක නිසා ෆෝන් එකෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න කියලා හිතුවේ. ඉතින් මං පෝස්ට් එකක් ගෙනාවා අයිස්ක්‍රීම් ඕනේද කියලා ගයිස්. ඉතින් අයිස්ක්‍රීම් කියන්නේ කන අයිස්ක්‍රීම් නෙමෙයි. උඹලා පෝස්ට් එක දැක්කනම් දකින්න ඇති. මොනවාද මේ අයිස් ක්‍රීම් කියන ඒ හොරර් ගේම් එක. ඉතින් මං ඒකේ 7 6 7 8 6 ඔව් නෑ 7යි 8යි නේ. නෑ 6යි 7යි 8යි ඔන්ලයින් එකයි ඩවුන්ලෝඩ් කරගෙන තියෙන. ඕන ඔන්ලයින් එකත් ගේන්න පුළුවන් මට. අපි වැඩි කතා නැතුව බං මේ ගේම් එකට යන්. හරිද? මං මේක කට් කර කර වගේ දාන්නේ. ගණන් ගන්න එපා ඒක. ඕකේ. Shadow Fight 4. මම මේක කලින් ගහලා තියෙනවා. ඒත් මොනවාද මේ මගේ Google account එකෙන් නම් ගහලා නෑ. මේ Google account එකෙන් නෙමෙයි පරණ ෆෝන් එකෙන් ගැහැවේ. ඒ කියන්නේ කලින් මං මුලින් Minecraft ගෙනාව එකෙන් තමයි ගැහැවේ මේක. ඒ කියන්නේ මං Shadow Fight 4 එක ගෙනල්ලා නෑ කලින්. හරිද? ඒත් මං මේ පාර මේක ගේනවමයි. අප්‍රියල් වගේ මං දැක්කේ ඒප්‍රියල්. ඕකේ. එකක් කරන්න තියෙන්නේ. ෆයින් ගහන්න තියෙනවා. පිං එකක් ගහන්න තියෙනවා. හරි. ඕකේ ඉස්සරහට ගියා. පොඩි ටික මතක තියාගන්න ඕනේ. ඕකේ. ඒක ළඟටම ගිහිල්ලා එළ සෙට් එක ඩවුන්. ඕකේ නයිස්. ඇයි මේ තට්ට එකයි කැත ඩයල් එකක් අපිට? මම හිතන්නේ කැරක්ටර් කස්ටමයිස් කරගන්න පුළුවන්. මට මතක විදියට කැරක්ටර් මොකද වෙයාර් වින් මීට් එක වගේ කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔකේ පන්ච් පාරක් ගහන්න. බ්ලොක් බ්ලොක් කරන්න ඕනේ. කොහොමද බ්ලොක් කරන්නේ? ඔයි බ්ලොක් කරන්න බෑ. ඔව් බ්ලොක්. තව පොඩ්ඩෙන් ඔෆ් වෙනවා රෙකෝඩ් එක. වැඩි වෙල. ඒක අපේ පවර් එක යූස් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ලොකු Expect the unexpected. ඉතින් ගැහුවා නේද? අර මේ ගේම් එකත් ඇත්ත සුපිරි. ඒ කියන්නේ Shadow Fight 3 එකට වඩා නම් සුපිරි. ඇත්තටම Shadow Fight 3 එකට වඩා ඒක ගොඩක් හොඳයි. ගේම් එක. අඩෝ ගිනි ගත්තා. අඩෝ ගිනි ගත්තා. Great brew. යන්. මැරෙලා ඉවරයි ගයිස්. කිව්ව එක නෙමෙයි හැබැයි කරේ ඒක වෙනම කතාවක්. ඇයි මේ හිර වුනේ? අනේ හිර වුණේ නෑ ඒක ස්ටොප් වුණා නේ. Okay. Fuck with it again. 3GB යනවා මේ මගුල ඩවුන්ලෝඩ් කරගන්න බෑ මං ඒක දන්නේ නෑ. දන්නවනේ මේ ප්‍රැක්ටිස් එකේ ඉන්න එක උඹලාට පෙන්නන්නෙත් නෑ. කමක් නෑ. කමක් නෑ මේක ස්ටොප් කරලා මේ මගුල ඩවුන්ලෝඩ් වෙන්න දෙන්නම් මං. නැත්තං අනිත් කෑල්ල ගෙන්න එන්නේ හෙට තමයි. හෙට ඉස්කෝලේ පටන් ගන්නවා හෙට 21. කොහොම හරි මං මේක 21ම දායි. ඒක නිසා මට මේක 21 නැත්තම් 22 දාගන්න පුළුවන් වෙයි. අපි බලමු. මේකට කන්ෆර්ම් දෙමු. පැයක් විතර යනවා මේ මගුල ඩවුන්ලෝඩ් වෙන්න මං හිතන්නේ. Yes. කමක් නෑ ගයිස්. හරිද? පොඩි කතාවක් තියෙනවා. ඒ ටික කියලාම ඔන්න අපි වැඩේ ඉවර කරමු. හරිද ගයිස්? මේ ගේම් එක සාමාන්‍යයෙන් දිගටම ගේනවා නම් බලමු. හරිද? දිගටම ගේන්න මං හිතාගෙන ඉන්නවා. මයින්ක්‍රාෆ්ට් තමයි මේන් ගේම් එක විදියට දිගටම ගේන්න හිතාගෙන ඉන්නේ. ඒ විතරක් නෙමෙයි, ගොඩක් කට්ටිය දැන්ට ප්ලේ කරනවා Where Winds Meet එක මොබයිල් එකෙන්. මගෙත් මොබයිල් එකෙන් ප්ලේ කරන්න පුළුවන්. ප්ලේ කරන්න විතරයි, රෙකෝඩ් කරන්න බෑ. හරිද? ඕකයි ප්‍රශ්නේ. හරිද? ප්ලේ කරන්න පමණි, රෙකෝඩ් කිරීමට හැකියාවක් නැත. මම රෙකෝඩ් කරන්න Where Winds Meet එක රෙකෝඩ් කරන්න හරි ගේම් එක ඩවුන්ලෝඩ් කරන්න හරි විදියක් ඩවුන්ලෝඩ් නම් කොහොමත් කරා ඒක ෆ්‍රී නේ. හම්බුනොත් මම ගේන්නම් උඹලට මේ Where Winds Meet එකේ එපිසෝඩ් එක ගානේ ගානේ ඔහොම ගේන්නම් සාමාන්‍ය විදියට. කොහොම හරි මං Call of Duty mobile එකත් ගියාම මං PUBG ගහනවා. ඕන නම් PUBG video දාන්න පුළුවන්. හැබැයි බැරිම වැඩේ තමයි බං මේ PC එකකින් රෙකෝඩ් කරන එක. ඉතින් PC එකෙන් පොඩ්ඩක් රෙකෝඩ් කරන්න බෑ. ඒක නිසා මේ පාර මොබයිල් ගේම් ටිකක් විතරයි ගේන්න පුළුවන් වෙන්නේ. අඩේ මූ. අඩේ මූ තාම පණ පිටින්ද බං? අනේ මං දන්නේ නෑ බං මේ. දැන් මේ ඉන්න හාදයා පණ පිටින්. අඩේ මූ කලිනුත් මරන්න හිටියා. මතකද නැද්ද? Shadow Fight 2 එකේ නැත්තම් Shadow Fight ඔව් 2 එකේ තමයි. 2 එකේ නැත්තම් 3 එකේ වෙන්න ඕන හිටියේ. Shadow Fight වල හොඳම ගේම් එකකට කියලා ආවේ මේක. දැනට මං දන්න විදියට. Shadow Fight 1 එකත් මට ඇල්ලුවේ නෑ. ඒක කොහොමත් ඉතින් හෙවණැල්ලක් වගේ. Shadow Fight 2 එකත් ඒ විදියමයි. 3D look එක එන්න පටන් ගත්තේ HD look එකනේ. HD look එක කොහොමත් එන්න පටන් ගත්තේ Shadow Fight 3 එකේ ඉඳන්. ඒත් මං ගේම් එක පටන් ගන්නෙ 4 එකේ ඉඳන්. පිස්සු. අයියෝ ෆක්. ඕකේ කමක් නෑ. මං ඊළඟ කොටස ගේන්න බලාගෙන ඉන්නම් ගයිස්. ඒ කියන්නේ මේ කතා ටික කියලා ඉවර වුණාට පස්සේ ඔව්. මේ කතා ටික කියලා ඉවර වුණාට පස්සේ මං ආයි ගේම් ප්ලේ එක ගේන්නේ හෙට. ඒත් උඹලට මේ ඔක්කොම ටික එක දිගට බලා ගන්නත් හැකි. බයි පුතේ මං ගියා. ඕකේ අපි වීඩියෝ එක ඇත්තටම මේක කරලා ඉවරයි. මං හිතන්නේ බං සද්දේ පොඩ්ඩක් උඹලට ඇහෙන්නේ නැති ගතියක් තියෙනවා. මියුසික් අයින් කරන එක තමයි මං මෙච්චර වෙලා බලන් හිටියේ. FX sound එකත් 45ට වගේ දාගමු. හරිද? දැන් ඔයගොල්ලන්ට ඇහෙයි. මෙතන තියෙන්නේ guys setting එක ඔයගොල්ලෝ දන්නේ නැත්තම් මට පොට්ටේ එක මේ හම්බුනේ නැතේ මට පොට්ටේ. ග්‍රැෆික්ස් ක්වොලිටි මීඩියම් දාගන්නේ නැතුව. හයි දාගමු. ග්‍රැෆික්ස් ක්වොලිටි හයි දාගෙන ගහන්න ආසයි. ඒ විතරක් නෙමෙයි මම මේ කැරක්ටර්ට පොඩ්ඩක්වත් ආස නෑ. තාට්ටයට. කමක් නෑ. අප්ග්‍රේඩ් දෙන්න ඕනේ නෑ. මේක විතරක් ගන්න. රුපියල් 50ක්ද? I've been fighting so long, I forgot how to lose. කවුද බං මේ? හරි කොහොම හරි අපි මේ වලට කාසි වලට රුපියල් කියලාම කියමු. කොහොම හරි ෆයිට් දෙන්න ඕනේ දැන් කෙලින්ම අද මං කලින් ෆයිට් කරලා තියෙනවා මේක. හරිද ගයිස්? මේ ගේම් එක ගහලා තියෙනවා කලින්. කලිනුත් කිව්වනේ මං ඒක. ඒක ඇහෙන්නේ නැතුව ඇති. හරිද? කොහොම හරි මේ කාලාන්‍ය ඉවරයක් කරලා දාමු. Round one. Precision and wisdom make the warrior. Okay. ඒකේ වැටුණාට පස්සේ ගහන මං. රවුන්ඩ් 2 ඊට පස්සේ මේ හැම එකකම බලන්න රවුන්ඩ් තියෙනවනේ ඕක තමයි මට අල්ලන්නේ නැත්තේ. ආද කොහොම හරි Your words for someone who would listen. ඕකේ වරෙන්. වර. අම්මට සිරි වෙනවා. අම්මට උඩ ඉස්සලා ගැහුවා නේද පොලි. වරේ. වරේ. අට්ට. දැන් කාපන් කාපන් කොහෙද බං පනින්න එපා. අර බව එක යූස් කරලා කමක් නෑ. ඒ කියන්නේ වැඩි බං. ඕකේ මම කෑ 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 අසාධාරණයි බං හරිද? කෑවා මං කෑවා කමක් නෑ. කෑවා ඒත් මං කෑවා බං හොඳ මේකෙන් කෑවා හරිද? කමක් නෑ. සැලෙන්න හොඳ නෑ. Pay attention. Okay. I'm paying attention. ඇසෝ ආච්චිට ඕකේ. ගහපන්. අපොයි අපොයි අපොයි. මං ඉවරයි. හරි. මං කිව්වනේ මං ඉවරයි කියලා. ඔයි මේකේ පැරදෙන්න Spread the තියෙන්නේ. word. My blade will end it all. පැරදෙන්න තියෙන්නේ. අසාධාරණයි. Okay, close. Okay. Claim the damn reward. අඩෝ ඒක අසාධාරණයි බං මේ ගත්ත ගමන් පැරදෙන්න. Fucking hell ඔයි අයියෝ. රැන්ක් නෙමෙයි අන්රැන්ක් ගහන්න ඕනේ. හ්ම්. කොහොමරි අනිත් මැච් එක දිනන්න පුළුවන් මේ මූ නැත්තම් බං. කැරක්ටර්ස්ලා මාරු කරගන්නේ කොහොමද? මේ ඉන්නේ. ඕකේ මට ඕනේ මම මෙන්න මේ පොරව. Meet Chan, a shadow might worshipper who disguises himself as බ්ලා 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 I don't care මචං. මට ඌව ගන්න වෙන්නේ නෑ. කමක් නෑ. මූ අපි අප්ග්‍රේඩ් පාරක් දෙමු. ලෙවල් අප් කරන්න සල්ලි මදි. කමක් නෑ. ආය වලියට යන්. මේක කලින් ගහලා තිබ්බට මං ගුටි කන්න වෙනවා. ඒකයි වැඩේ. මේකේ ස්ටෝරියක් තිබ්බනේ. ඔව් මේකේ ස්ටෝරිය? ඔය මේකේ ස්ටෝරිය නෙමෙයි. ඉතිරාවට මේකේ ස්ටෝරියක් තිබ්බා. ඒ මේක ලැග් වුණේ. Precision and wisdom make the warrior. මොනා කියනවද බන්ද? මචං කෝ. 105ක් ඉවරයි. එල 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 රෙකෝඩර් ආවා රෙකෝඩර් ආවා කිව්වා නේද රෙකෝඩර් ආවා ආපන් කියන එක. ආච්චි මූ ගහන ඔය මේකේ අත්තයිල්. අයියෝ මචං පොඩ්ඩක් ඉඳපන්. හරි මං කොහොම හරි මූ අහන්න එපා කොහොමද ගැහුවේ කියලා. පොඩ්ඩක් වෙලා තිබ්බේ රෙකෝඩ්. මැරියා. Refreshing. මැරියා. ඇයි මේ මනුස්සයා මැරෙන්නේ නැත්තේ? හා මැරියා. අන්න ඔච්චරයි මට ඕන දැන්. මැරියා අන්න එහෙම. නේද මම මේක පොඩ්ඩක් උඩට ගෙනියනවා ගයිස් නැත්තම් මේ හීන ප්‍රශ්නයක්. හරි. මේ මගුල එබෙනවා මට. කමක් නෑ. Precision and wisdom Final make round, huh? the warrior. Final round. කතා කරන්න නැතුව ගහන්න. කතා කරන්න. ඕකේ ඕකේ. යා. ඉවරයි ඉවරෙන් තොට එකයි. ඒ මොකක්ද ඒ ඇදලා ගත්තේ? Take this as an opportunity to learn. ඉවරයි. ෆයිනලි. ඕකේ රීමැච් ඕන් එක ක්ලෝස් කරා. නෝමලි ක්ලේම් කරගත්තා. ටිකක් ක්ලේම් කරගමු. හම්මම්මම්මම්ම. Ask me later දෙමු. හොඳ කොහොම හරි දැන් 170ක් තියෙනවා.. 170ක් විතරයි. ඕකේ කමක් නෑ. ආ රුපියල් 500ක් හම්බ වෙනවා. කියන්නේ මට ප්ලේයර්ව ලෙවල් අප් කරන්න පුළුවන්. මේ මුකේ කැත බලපන්. බලමු තව මොනවද අපිට ලැබිලා තියෙන්නේ කියලා. ඕකේ ගයිස්, ඇඩ් එකක්. ඕකේ ෆ්‍රෙන්ඩ්ස්, ඇඩ් එක ඉවරයි. ඇඩ් එකට විනාඩි 25ක් විතර ගියා බං. නිකන් ඉන්න ඕනේ. අයියෝ මට ඒක බලා ගන්න බෑ, විනාඩියක් යනවා. පා වෙනවා බං මගුල. තප්පර 20 ගාණක් ගියාම. ඕකේ මං මූ ලෙවල් අප් කරනවා දැන්. හරිද? මට අදාළ නෑ මූ ලෙවල් අප් කරා. දැන් නයිස්. 30 එකේ ලෙවල් අප් කරා. කොහොම හරි තාම රැන්ක් 1 එකේ ඉන්නේ. මේ තව සෙට් එකක් ඉන්නවා ගන්න කියලා. කොහොමද මගේ ෆේවරිට්ම කැරක්ටර් එක මංකි කිං. කොහොම? කෝ මේ ඉන්න පොර. පොරට තමයි ආස. හරිද? තරම් නෙමෙයි. මේකේ තියෙනවා දැන් රැන්ක් තියෙනවනේ. ඇරීනා කියලා එකක් තියෙනවා. ඒක නෑ versus friend versus AI. AI only. හරිද? අපි ඔය වගේ AI fight එකකුත් දාලා බලමු. ඒ කියන්නේ ඇත්ත එකෙක් නෙමෙයි ඉන්නේ. ඉතින් මුලින්ම අරගෙදිත් එන්නේ ඇත්ත එකෙක් නෙමෙයි. මං කප කප දාන්න ගණන් ගන්න එපා. කොටස කොටස කඩ කඩ වගේ දාන්න. Okay, let's fight. Let's fight. දාගන්න. Precision and wisdom make the warrior. අදාළ නෑ. ගැහුවා. ඌ මට ගැහුවා. කරයි ඌ ගහනවා. වෙපන් එක ගොඩක් බලන්න. ඔබ ළඟ ගියා නම් හරි. හරි. ඕකේ නංචක්කුවක් තියෙනවා. ළඟට ගියාම හරි ළඟට යනවා. Great brew. ළඟට යමන් තව ළඟට යමන්. මේ දුරට යනවා. අයියෝ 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 අයියෝ. What the hell? මැරියන් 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 මං නෙමෙයි මං නෙමෙයි ඌ මැරියන් ඌ මැරියන්. අයියෝ ඌ මැරියන් ඌ මැරියන් ඌ මැරියන්. අම්බෝ අම්බෝ ඌ මැරුණා ඌ මැරුණා. යේයි. My schedule is win this fight, have a snack later. මේ වාරේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකත් එක්ක ගහගෙන තියෙනවා. ගහන්න ඕන නම්. ආ සීතේ ෂැඩෝ ෆයිට් එක උඹලට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකත් එක්ක. දිනන්න දෙන්නේ නෑ. I had a student just like you. He didn't end too well. කියපු කතාව. ඌටත් ස්ටුඩන්ට් කෙනෙක් හිටියලු උඹ වගේ. අයියෝ. හරි ගයිස්. මේකෙන් වීඩියෝ ඕනේ නම් ඕන කියලා කමෙන්ට් එකක් දාලා යමල්ලා. බයි. අදට විතරක් නෙමෙයි මේ එපිසෝඩ් එකටම ඔච්චරයි හාද. කොහොම හරි විනාඩි කීපයක් ගියා. ඒක නිසා මං තීරණය.